ඔයාලා සියලුම දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා SL Tech Show එකකින් ගෙන තවත් එක් වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙන කාරණයක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඒක තමයි ඔයාලා Facebook එක හරහා Facebook page එකක් කරනවා නම්. ඉතින් Facebook page එකක් කියපුවම ඔයාලට හිතෙයි මොකද්ද Facebook page එකක් කියන්නේ. ඉතින් Facebook page එකක් ගැන ඔයාලා දන්නේ නැත්නම් මම ඊට කලින් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ පාත description එකේ තියෙනවා. ඉතින් ඔයාලට ගිහිල්ලා Facebook page එකක් ඔයාලටම කියලා නිර්මාණය කරගන්න කොහොමද කියලා ඒ වීඩියෝස් වලින් බලන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්න යන්නේ Facebook page එකක් ගැන නෙමෙයි. Facebook page එකේ ඔයා post එකක් මොකද? ඒ post එක බලන ප්‍රේක්ෂකයන් පිරිස අඩුයි නම් ඔයා post එක boost කරනවා. ඉතින් post එක boost කරන විදිය මම ඔයාලට මීට කලින් වීඩියෝස් එකක් කරලා තියෙනවා. ඉතින් post එක boost කරන විදිය දන්නේ නැත්නම් ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක බැලීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් Facebook page එක හරහා සිදුවන යම් යම් ගැටලු පිළිබඳ තමයි මේ දින කීපෙදීම මම ඔයාලත් එක්ක කතා කරේ. සාමාන්‍ය Facebook page එක මේ වගේ ගැටලු සාමාන්‍යයෙන් දෛනිකව බහුතරයකට සිදුවන ගැටලු කීපයක් තමයි මම ඔයාලත් එක්ක කතා කරේ. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා post එකක් boost කරොත් ඒ boost කරන post එක ඒ boost එක cancel වෙනවා. නැත්නම් boost unavailable කියලා වැටලා තියෙනවා. ඔයා page එකක් පාවිච්චි කරනවා නම් ඔයා සමහරවිට දැනටමත් දන්නේ නැති boost unavailable කියලා වැටලා ඇති. ඉතින් ඔයාලට මේ තිරේ බලා ගන්න පුළුවන් අන්න මේ විදිහට ඔයාලට ඔයාලගේ post එක boost කරන්න බැරි තත්යකට මේ විදිහටපත් වුණොත් ඒ post එක මේ unavailable එක අයින් කරලා මේක නැවත තිබූ තත්ත්වයටපත් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ඔයා පහත තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝස් එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙනා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් like කරලා comment කරන්න කියලා මතක් වෙන ගමන් ඔයාගේ tech සහ education ගැන උනන්දුවක් දක්වන යාළුවෝ ඉන්නවා නම් ඒ යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ share කරන්න කියලා මම මුලින්ම මතක් කරනවා. මුලින්ම මම මෙන්න මේ page එකට යන්නම්. ඔයාලට පේනවා මේ page එකේ පල්ලයට මම ගිහලා පෙන්නන්නම්. මේ දාපු post එකට යටින් වැටලා තියෙනවා boost unavailable කියලා. ඉතින් මේ boost unavailable කියන තැන එකපාරක් ඔයා touch කරන්න. touch කරාට පස්සේ මෙතන තියෙනවා see detail කියලා වැටෙනවා. ඒ see detail කියන එක එකපාරක් touch කරන්න. touch කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට එනවා ඔයාගේ email address එක. නැත්නම් Facebook එකේ ඔයා ඇතුළත් කරලා තියෙන email address එක මෙතන ඇතුළත් කරන්න කියලා. ඉතින් ඇතුළත් කරලා send login code කියලා තියෙනවා. ඉතින් code එකක් ඔයාගේ Gmail එකට එනවා. ඒ code එක ආවට පස්සේ ඔයාට ඒ code එක මේකට ඇතුළත් කරන්නයි තියෙන්නේ. ඉතින් මම මුලින්ම මගේ Gmail address එක මෙතන ඇතුළත් කරගන්නම්. ඇතුළත් කරගෙන මෙතන send login code කියන එක එකපාරක් touch කරනවා. touch කරාට පස්සේ මෙන්න මේ වගේ code එක ඇතුළත් කරන්න. ඒ ඔයාගේ Gmail එකට දැනටමයි code එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ code එක ඔයා ඇතුළත් කරන්න. ඇතුළත් කරලා next කියන එක දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තැනකට යයි upload your ID කියලා තියෙනවා. ඉතින් ඔයාගේ identity ඉදිරිපස සහ පසුපස ඡායාරූප දෙකක් මේකට අප්ලෝඩ් කරන්නයි තියෙන්නේ. අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට ගිහිල්ලා ඔයා done කරාට පස්සේ මේ වගේ මැසේජ් එකක් වෙයි account quality කියලා. ඉතින් මේක ආවට පස්සේ ඔයාගේ Facebook account එක Facebook ආයතනය විසින් පැය 24ක් වගේ කාලයක් ඇතුළත verify කරලා දෙනවා. ඉතින් verify කරලා දුන්නාට පස්සේ මම මේ පැය 24කට පස්සේ බලන්නේ. බලනකොට මගේ page එකේ දැන් බලන්න මේ post වලට ඉස්සරහින් unavailable කියලා තිබෙන දේ දැන් නැති වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් boost post කියලා වැටලා තියෙනවා. ඉස්සෙල්ලා තිබ්බේ boost unavailable කියලා. ඉතින් ඒක නැති වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට ඔයාගේ page එක verify කරගන්න පුළුවන්. මේ boost unavailable කියලා වැටලා තිබුණොත් ඒක ඔයාට නැති කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා කියලා හිතනවා නම් පස්සේ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා ගන්න notification enable කරලා තියාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්නා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මම ඔයාලට මේ boost එක unavailable වුණාට පස්සේ කොහොමද ඒක නැවත තිබූ තත්ත්වයට recovery කරගන්නේ නැත්නම් තිබූ තත්ත්වයටපත් කරගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් ඒ විදිහට ඔයාගේ page එකේ boost කරන්න බැරි post තියෙනවා නම් ඔයාලට මෙන්න මේ විදිහට නැවත තිබූ තත්ත්වයටපත් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සමුගන්න මොහොතේ මම ඔයාලට මතක් කරන්න ඕනේ මගේ channel එකේ learn maths කියන playlist එක හරහා මම කරලා තියෙනවා 6 වසර ගණිතයේ පෙළ පොතේ මුල සිට සරලවම ඒගොල්ලොන්ගේ පාඩම් මාලාවම මම කරගෙන යනවා. ඉතින් ඒකටත්
ඔයාලගේ ළඟහල පහල ඔයාලගේ නංගිලා මල්ලිලා නැත්තම් ඔයාලගේ දූ දරුවෝ ඉන්නවනම් ඒගොල්ලොන්ව සම්බන්ධ කරන්න. ඒගොල්ලොන්ට නොමිලේම ගණිතයේ පෙළපොත මුල ඉඳන්ම සරලව මම ඒ ගැනත් කතා කරලා තියෙනවා. ඉතින් ඒක ගැන මතක් කරන ගමන් අදට වීඩියෝ එක මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.